ගහන්න එකතු වෙනවා. නේද? මම මොකද්ද? පියුන් කරන තව ජොබ්. පියුන් දුබායිවේ මොකක් හරි ජොබ් එකක් කරනවා. මොකද්ද ඔයා හිතන්නේ ජොබ් එක කරන්නේ? ඔෆිස් ගර්ල් ජොබ්. හරි. මම දැන් පියුන් පැත්තට. පියුන් දැන් කරන්න හදන්නේ ඔෆිස් ගර්ල් ජොබ් එක. පියුන් කරන්න හදන්නේ ඔෆිස් ගර්ල්. පියුන්ට කොච්චර එක්ස්පීරියන්ස් තියෙනවද මේ සම්බන්ධයෙන් ඔයාගේ ජොබ් එකට ඇප්ලයි කරන්න? ලංකාවේ කොච්චරද? හතරක් තියෙනවා. හරි. ඒ කියන්නේ ඔයා යම් කිසි මට්ටමකින් සාර්ථකයි. ඒක ඔයා දන්නවා ඔෆිස් එකේ මොකක්ද වෙන්න ඕන කියලා දන්නවා. එතකොට පියුමි දන්නවා Excel එකක් කොහොමද පාවිච්චි කරන්නේ, Excel කොහොමද Word, PowerPoint ඒ පැත්ත දන්නවා. බයර් ජොබ් එකක් කරන්න පුළුවන්. මොකද පියුමි දන්නවා ජොබ් එකට එයාට අවශ්‍ය වෙන්නේ මොනවද කාරණා ටික කියලා. එතකොට පියුමි මොකද හදා ගන්න ඕනේ? ඉංග්‍රීසි නොලෙජ් එක හදා ගන්න. හදාගෙන හරි කවර් එකක් හදලා ජොබ් එකට ඇප්ලයි කරනවා. අනිවාර්යෙන් ජොබ් එක හරි කරනවා. ඕකේ. අන්න ඒ වගේ. ඒ කියන්නේ ඔයාලගේ ජොබ් එක පරිසරය එක්කෙනා එක්කෙනාට වෙනස්. දැන් පියුමි කරන්නේ ඔෆිස් ජොබ් එකක් කියලා ඔයාලට ඔෆිස් ජොබ් එකක් කරන්න බෑ. ඔයාට සමහර වෙන ජොබ් එකක් කරන්න පුළුවන්. ඒ නිසා අර තව කෙනෙක් කරන ජොබ් එකට ඔයා ඇප්ලයි කරන්න යන්න එපා. මම. වැරදි. ඔයා දන්න ජොබ් එක කරන්න. ඔයා දැන් ලංකාවේ කරන ජොබ් එකක් තියෙනවනේ. ඒ ජොබ් එක බලන්න මෙහෙත් කරන්න. නැතුව මේ ඔයාට සාමාන්‍ය මෙහෙම කරන්න ඔයාට තව ඔයා කරන ජොබ් එකම කරන ගමන් තව ජොබ් එකක් ඇප්ලයි කරන්න පුළුවන්. කරන්න ප්‍රශ්නයක් නෑ. හැබැයි ඔයා වැඩියෙන් බලන්න ඔයාට මට කරන්න පුළුවන් ජොබ් එක. මට පුළුවන් නම් වාහනයක් එලවන්න මං ඒ ජොබ් එක කරන්නේ. නැත්නම් මං වාහනයක් මේ එලවන්න බැරි නම් මං ඒ ජොබ් එක කරන්නේ නෑ. පැහැදිලි? ඔව්. ඒක නිසා රැකියාවේ ස්වභාවය ගැන අනිවාර්යයෙන්ම අඳුරගන්න රැකියාව කොහොමද ඔයා සාර්ථක කරගන්නේ. පැහැදිලි? මම දැන් කියන ඇඩ්වාන්ස් එකට ඔයාලගේ ගොඩක්ම මට අවශ්‍ය වෙන මෙන්න මේ වගේ ප්‍රශ්න මේ කරුණු ටිකක්. ඔයාලා කී දෙනෙක් දන්නවද ඩුබායි වල ජොබ් සයිට්ස් ගැන? ජොබ් සයිට්ස් මොනවද ඔයාලා දන්න ජොබ් සයිට්ස්? ඩුබායි වල මම දැන් ජොබ් එකක් අද කරන්න ඕන. දැන් අපි සජිත් කියමු. සජිත් දැන් ජොබ් එක ඇප්ලයි කරනවා ඔන්ලයින්. මොකද්ද සජිත් ඔයා භාවිත කරන ජොබ් සයිට් එක? Indeed.com. එක කෙනෙක් කියනවා Indeed.com. One more guys, please speak up. LinkedIn. LinkedIn. One more. Now Gulf. That's all. Gulf Talent. Okay, guys, speak up. You guys come to here study. Dubizzle. Dubizzle is very good. Okay, guys. Indeed, LinkedIn, Naukri, Gulf, Gulf Talent, Dubizzle. මං මෙතනින් ඔයා මට කිව්වොත් මං මොකක්ද මෙතනින් වැඩියෙන්ම මම දෙන වැඩි මාක්ස් දෙන්නේ මං මොකද? ඇයි මං දෙන්නේ? LinkedIn 100% දෙන ඇයි? LinkedIn වල ජොබ්ස් වල ඔයා දන්නවා HR manager කවුද කියලා? දන්නවා. HR manager ගේ මූණේ දැන් පෙන්නනවා LinkedIn වල. හැබැයි මෙහෙමත් තියෙනවා මන්ද අර Indeed.com එකත් හරි LinkedIn එකත් හරි LinkedIn එකේ ගොඩක් හරි HR managers සමහර කට්ටිය ෆේක් ප්‍රොෆයිල් තියෙනවා. Be careful. උදාහරණයක් කියන්නේ ඔයා ජොබ් එක ඇප්ලයි කරන හොටෙල් පොසිෂන් එක. ඔයා ඇප්ලයි කරන ජොබ් එකක් බාටෙන්ඩර් නැත්නම් බැරිස්ටා. බැරිස්ටා කියන සාමාන්‍ය සැලරි එක කියන්නේ බලන්න 2500 2000 2000 dirhams to roughly 2000 dirhams to AED. Barista job එකක් ගන්න LinkedIn වලින් 7500 15000. හැබැයි කට්ටිය හදනවා. කට්ටිය බලන්නේ අපෝ 15000 බැරිස්ටා කරන්න පුළුවන් නම් ඉතින්. එයාට විස්තර පස්සේ වැඩක් නෑ නේ. එච්චර ඒක එයාත් එච්චර ජොබ් එකක් කරන්න. ඒක නිසා මේ වගේ 2000 වගේ ජොබ් එකක් ගන්න පුළුවන්. මොකද සාමාන්‍ය මෙහෙ තියෙන ජොබ් එක දෙන ප්‍රමාණයක් යම් කිසි මුදලක්. පැහැදිලිද? ඔයාලා එකපාරට අර නිකන් අර හාව අර කිව්ව අහස කලවන්නේ කියලා. ඒ වගේ ජොබ්ස් හම්බ වෙන්නේ නෑ. යන ක්‍රමවේදයක් තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන් මම තියාගන්නවා..